संबंध विन्न मम हितुव पुते वरं संबंधव ओयालवटी कंतेनु अत्करन्न अद मे लंकाव पुरा लंकाय वितरक नेमे मौबी मेंग इतर वेला सिटिन दारुवनु सिटिनवा मे वेनकोट रेकी रसावलट गिहिल्लत वरं तीन दारुव ए वगेम अपे लंकाव तुलत वरं तीन दारुव बोहोमयक सिटिनवा इतकोटे सियलुम दिनाट तमाई अद मम्मे सियलु देवल मा प्रकाश करन्ने एत्त वाशेम पुते अद मे मौ बिम तुल अपि मे लंकाव तुल कथा करमुको मोकद लंकाव तुल नं ओन हेटियट ओन तेनकट ओन वेलावक यंडेन्न पुलुवंकम तियेनवा नमुत मे मौबी मे इतर इन दर्वांट मुखरी हदस्यकुनुत इक पारटम इन अपहसुने इति मम्मे देवाटकी अने विशेष वरं दर्वांट वरं दर्व की वहम वरमह दागन गुडाक विहेसिन दर्व इतकोट वरम हदागन टिक कालियानकोट ए वरम नैवतिलातीन ये देवस्थान वेहिलथियन इतकोट वरम हदागन्न बेरुव इन्न उदवियटा वरम करगन गिहिल्ला देवस्थान नैवथिलाथियन उदवियटा ये सियलुम देनाट तमाई अद मम्मे वीडियो करन्ने एत्तटम पुते वरम हदागन्न इन्न दरुव मेक हुदयट तेरुं गन्न वरमाख्यलदयाकोयालट लभिन्ने पुते पेर संसार भवे ओयाल करलथियन कुसलयात्मत ओयाल यम किसी लोकु पिनक करलथियन बोलुवा ए पिनक करलथियन निसा तमाई ओयाल मे आत्म भावय तुल उपत्तिय लभुवाइन पसु ओयाल गावट ए देवता शक्तियक ओयाल गावट पेमिनिला ओयालट यम किसी उदाउपकारय याम किसी वारया ए वगेम याम किसी खेबुरुमा ओयालट प्रदाने किरीम उदेसा तमाई मे वरमा कियला देयक ओयालट लेबिला तियेन्ने एतकोट मे लेबिला तियेन वरम हरी विधियट माय पुताला हदा गन्नोने निकन ज्ञातियेक एविल्ला मलगिय देवतान वहन्से केनेक एविल्ला शरीरे सलित केरुवट किसीम फल प्रोचनयक नैमते एम नम अभी बलांडोने ये एविल थियन ए ज्ञाति देवता हेगेन यम किसी खेबुरुमा कपिट थियन मत नैद किन अभी मुलिम बलांडोने बुद्धि निकान शरीर पंचस्कूडुवा सालित किरुवट कोहेत्म फल प्रोचनयक नैम नम उन्नासगे यम किसी පිහිටක් අපිට තියෙනවද කියන එක ඉස්සල්ලා බලන්න ඕනේ. ඒ පිහිටක් තියෙනවා නම් විතරයි පුතේ අපි උන්නාසෙට ඒ ගමන් මාර්ගය පාදලා දෙන්න ඕනේ. තව සමහර උදවිය ඉන්නවා තමන්ගේ මේ වාහනේ නිකන් ආවට ගියාට ශරීර පංචස්කෝඩුවට ඇවිල්ලා ලෙඩ කරලා ශරීරය සලිත කරවලා ඔය වාගේ බොහෝ දේවල් ए वाहन एट सिद्धपात करला निकम निकम यंड इन उदविय इन्नमा ए वागे उदविय गें कवदावत वरमा कियला देयक सकस गंडे पापुती एहम उनहम लोके आगें सहेन निंदा अपहास अवलाद वलट ओयाला अत्पत्तेना मुलिम बलंडोनी कौरुहरी मलगिय तनत्तकु शरीरेट आकर्षणयक देनवनं ए देन्ने का हरहद मोन देवतावगेंद वरं अरगने इन्ने ए सियलुम देवल अपि मुलिं बलांडोनी बुद्धि ए बलला तमाई अपि मे वरम कियन दे हदा गांडोनी इतकोट ओयाला मे वेनकोट पुते वरम हदा गांड बेरुव इन्न उदविय इन्नवा इतकोट देवस्थान करगन गिहिल्ला ए देवस्थान संपूर्णम वेहिला गिहिल्ला इन्न उदविय इन्नवा एम नैत्तन देवस्थान करगन यनकोट अर अवारिट पोल वेटेनवा वागे पुते සතියකට එකක් දෙකක් වාගේ කැඹුරුමක් එන උදවිය ඉන්නවා. එතකොට ඒ සියලුම
කට්ටියට තමයි මම මේ ප්‍රකාශ කරන්නේ වරමක් තියනවා නම් කවදාවත් මේ වරමට පයින් ගහන්න එපා. මේ වරම හදා ගන්න ඕනේ. මේ වරම හදාගෙන ලෝකයා වෙනුවෙන් ඉදිරියට එන්න ඕනේ. ලෝක සත්‍යයට පිහිට වෙන්න ඕනේ. ඒ වගේම දෙවෙනි එක තමා වරමක් කරගෙන ගිහිල්ලා ඒ දේවාලෙට කැඹුරුම්පත අඩුයි කියන එක. එතකොට කැඹුරුම්පත අඩුයි කියන්නේ පුතේ ඒ ඥාති දේවතාන් වහන්සේට ශක්ති ධාරාව කියන එක මදි. ඒ කියන්නේ දැන් අපි කියමුකෝ පත්තිනි අවසරයකින් කවුරුන් හෝ ගැහණු ආත්මයක් එනවයි කියලා. එතකොට ඒ ගැහණු ආත්මය එන්නේ පත්තිනි දේවතාවියගෙන් තමයි වරන් අරගෙන. එතකොට පත්තිනි දේව මෑණියන්ගේ ශක්ති ධාරාව ලැබෙන්න ඕනේ අර එන්නා වූ මලගිය තැනැත්තියට. එතකොට මේ මලගිය තැනැත්තියට ඒ මහා පත්තිනි දේවතාවියගේ ශක්ති ධාරාව බලය කියන දේ ඒ මලගිය තැනැත්තියට ලැබුණයින් පසු තමා ඒ මලගිය තැනැත්තිය විසින් තමාගේ ගැති දරුවව රැගෙන ඉදිරියට යන්න පුළුවන් ශක්තියක් එතුමියට ලැබෙන්නේ. අන්න ඒ වාගේ තියෙන දරුව තමා පුතේ දේවාල දාගෙන ගිහිල්ලා සතියකට කැඹුරුමක් දෙකක් එහෙම නැත්නම් මාසෙකට කැඹුරුමක් දෙකක් වාගේ දේවස්ථානයට පැමිණෙනවයි කියන්නේ Tamange ඉන්නා වූ ඥාති දේවතාන් වහන්සේට ශක්තිය මදි. ඒ කියන්නේ හරි විදිහට මේ වරම සැකසීමක් නැතිකම නිසා තමයි එවැනි ආකාරයට සිද්ධ වෙන්නේ. තව සමහරු ඉන්නවා පුතේ දේවාල සම්පූර්ණම වැහිලා ගිහිල්ලා. ඒ ඉන්න උදවියට මා ප්‍රකාශ කරන්නේ ඒ ඉන්න උදවිය එහෙම ඉන්නවයි කියන්නේ සමහර විටක ඒ උදවිය හිතනවා මගේ දේවස්ථානයට කුමන හෝ යමක් සිද්ධ කරලා. එහෙම නැත්තම් මගේ ශරීර පංචස්කූඩුව හිර කරලා. එහෙම නැත්තම් මගේ ඥාති දේවතාන් වහන්සේ හරි දේවතාවිය හරි හිර කරලා. ඔන්න ඉතින් දේවස්ථානවල යනවා. ඒ ගියපුවාම කියනවා කොන්දට කටු ගහලා එහෙම නැත්නම් බෙල්ලට කටු ගහලා එහෙම නැත්නම් දිවට කටු ගහලා එහෙම නැත්නම් හිසට කටු ගහලා එහෙම නැත්නම් පාදයට මාපට ඇඟිල්ලට කටු ගහලා කියලා ඔන්න දේවස්ථාන වලින් කියනවා. ඉතින් මේ දරුවෝ ණය තුරුස්සෙවි නිවස්සල බඩු බාහිර ආදිය විකුණ විකුණ ඔන්න කටු ගලවන්න දඟලනවා. ගැලවෙන කට්ටකුත් නැහැ. එහෙමනම් කුමක්ද සිද්ධ වෙලා තියෙන්නේ? මේ පිටස්තරින් කරපු දේවල් නොවේයි. මේ වරම කරගෙන යනකොට ඥාතියට පටහැලිව වැඩ කරපු නිසා තමයි ඥාතියා ඉන්නේ සම්පූර්ණම දුරස් වෙලා. එතකොට තමන්ගේ දේවස්ථානේ බාරකාරත්වයක් දරන්න කිසිම කෙනෙකු නැහැ. එතකොට ඒ දේවස්ථානේ සම්පූර්ණම වැහිලා යනවා. එතකොට තමයි ඒ ගැත්තා යන්නේ වට වන්දනාවේ දේවස්ථානවල. දේවස්ථානවල ගියපුවාම කියන්නේ අතන හිර කරලා මෙතන හිර කරලා අතන බන්දනේ මෙතන බන්දනේ ඔන්න ඔවෙනි දේවල් වලට අසු වෙන උදවියක් තියෙනවා. මං ඔයාලට රත්තරම් පුතේ මම මේ දේවල් කියන්නේ ඔයාලා මේ වරමක් කියලා දෙයක් ආපුවාම මේ වරමෙන් ඔයාලා දිගු ගමනක් යන්න ඕනේ පුතේ. මේ වරන් හිර කරනවා අතන හිර කරනවා මෙතන හිර කරනවායි කියලා කියන දේවල් ඔයාලා රත්තරම් පුතේ පිළිගන්න එපා. ඥාතියට පටහැලිව වැඩ කෙරුවොත් සම්පූර්ණ මේ ඥාතියා තමන්ගේ වාහනේ අත්තරිනවා. අත්තරලා පැත්තකට වෙනවා. ඒ පැත්තකට වුණාම තමන්ගේ ශරීරයේ හිස් කඳක්. තමන්ට කිසි ආකර්ෂණයක් නැහැ. තමන්ට කිසි ශක්තියක් නැහැ. තමන්ට දැනීමක් නැහැ, හැඟීමක් නැහැ. ඔන්න ඔවෙනි ආකාරයට අතරමං වෙනවා. මං ඔයාලට නැවත වතාවක් කියන්නේ පුතේ වරමක් කරගෙන යනකොට විශේෂයෙන් අපේ ගුණගරුකතාවය අපේ ඉවසීම එතකොට යම් ආකාරයකට දෙවියන් බුදුන් කෙරෙහි විශ්වාසය ඔය හැමදේම පුතේ අපි සතුව තියෙන්න ඕනේ. අපි වරන් ලාභී දරුවෙක් සතුව තියෙන්න ඕනේ. එතකොට තව සමහරු දේවස්ථාන දාගෙන දැන් අද වරම සැකසගත්තා නම් හෙට දවස පුතේ මොකද කරන්නේ? හෙට දවස යනවා පුතේ මහා ලොකුම බර දෙනවා අර ඥාතියාගේ හිසට. අද වරම අරගෙන හෙට දවසේ මහ විශාල බර කන්දක් ඥාතියාට දුන්නහම මොකද වෙන්නේ?
ඒ ඥාතියාට පින් රැස් කරලා දෙන්න පෙර ආතුව පුතේ අනිකුත් දේවස්ථානවල කරන විදිහට පුතේ ඥාතියාට මහ විශාල බරක් හිසට පහුවදාට දැම්මොත් ඥාතියාට ඒක උහුලන්න බෑ පුතේ. එතකොට ඥාතියා පැත්තකට වෙනවා. එහෙමනම් ඔයාලා කරන්න ඕනේ පුතේ පුංචි දරුවෙක් හා සමානයි රත්තරම් පුතේ වරමක් ගත්තහම ඔයාලා. ඔයාලා මේ වරමේ වැඩ කරගෙන කරගෙන යනකොට තමයි අර ඥාතියාට පින කියන දේ අත්පත් වෙන්නේ. ඔයාලා හොඳ දේ කරන්ඩ කරන්ඩ අර ඥාතියාට පින් මහිමය අත් වෙනවා පුතේ. එහෙමනම් ඔයාලා අනිවාර්යයෙන් මේක දැනගන්න ඕනේ පුතේ වරමක් ලබා ගත්තයින් පසු පුතේ. මම පුතාලා හොඳ විදිහට වැඩ කරන්න. හොඳ දේවල් හොඳ ප්‍රතිපත්ති කියන දේවල් රැකගන්න. මේ දේවල් කරගෙන ඔයාලා ඉස්සරහට යනවා කියන්නේ ඔයාලට කාටවත් ඔයාලගේ යන ගමන වරද්දන්න බෑ පුතේ. මොකද හැම දෙයකටම ඔයාලා සමග ඔයාගේ ඉෂ්ට දේවතාන් වහන්සේ දේවතාවිය ඔයා ගාව ඉන්නවා. එතකොට ඔයාට වරද්දන්න දෙන්නෙත් නෑ පුතේ කවදාවත්. මේක හොඳට මතක තියාගන්න ඕනේ. ඒ වගේම වරම හදාගන්න ඉන්න උදවියටත් ඒ දරුවන්ටත් මම ප්‍රකාශ කරන්නේ වරම කියන දේ කවදාවත් වරමෙන් අත මිදෙන්න එපා. වරම ගන්න ඕනේ ඔයාලා. කොහොමරි මේ වරම අරගෙන වරමෙන් ඉස්සරහට යන්න. මොකද පිටස්තරින් බුලත් කොලයක් කණ්ඩත් පෙර වාසනාව තියෙන්න ඕනේ. හැමෝටම නෑ මේ වාසනාව. එහෙමනම් දැන් අද මම හිතන්න ඕනේ තවත් දේවස්ථානයක් ඇරෙන්නේ මොකටද? ඈ මගේ දේවල විතරක් මෙතන තියෙනවා නම් මට ඒ ඇති කියන එක මම හිතන්න ඕනේ. නෑ එහෙම මං කවදාවත් හිතන්නේ නෑ. අද මගේ මේ යහනේ මං වැඩ කරලා මගේ යහන හෙට දවස මගේ යහනෙන් මට ඉවත් වෙන්න සිද්ධ වුණත් අද දවස මාතින් කළ යුතු දේ මගෙන් වෙන් විය යුතු දේ මේ ලෝක සත්‍යයට මං අනිවාර්යෙන් ඉෂ්ට කරනවා. මගේ දේවස්ථානයේ අල්ලපු නිවස කාට හරි වරමක් තියෙනවා නම් ඒ දෙම සකසලා දෙනවා. මොකද ඒ දරුවා එතනින් ඉදිරියට යන්න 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 මං සතුටු වෙනවා. මගේ හදවතින්ම මං සතුටු වෙනවා. ඒක නිසා ඔයාලට කියන්නේ මේ ලංකාවේ තියෙනවා ඕන තරම් දේවස්ථාන තියෙනවා. ඔයාලට හොඳයි කියලා තැනකට ඔයාලා ගිහිල්ලා වරම හදාගන්න. වරම හදාගෙන ඔයාලගේ ඥාතීන්ට දෙවියන්ට පින් රැස් කරගෙන මේ ගමනාන්තය ආරම්භ කරන්න. මේ ලංකාවේ අසරණ දරුවෝ ගොඩාක් ඉන්නවා. යම් යම් දේවල් වලට පැටලිලා ඉන්නවා. වරම් වරම් හදාගන්න ගිහින් අය තුරුස් වෙලා යාන වාහන තියලා ඉඩකඩම් තියලා විවිධාකාර ප්‍රශ්න වලට මූණ පාලා තියෙන දරුවෝ ඉන්නේ. ඒ සියලු දෙනාට මම කියන්නේ මේ වරමෙන් ඔයාලා නැගිටිනවා. ඔයාලා ඔළුව උස්සනවා. හැබැයි ඔයාගේ හොඳ කැඹුරුමක් වෙන්නත් ඕනේ. ඒ ඥාති දේවතාන් වහන්සේට හොඳ ශක්තියක් ඇතුව ඔයාට හොඳ කැඹුරුම් පතක් ලබා දෙන්න පැමිණිලා තිබෙන ඥාතිවරයෙකු වෙන්නත් ඕනේ පුතේ. නිකන් ඇඟට ඇවිල්ලා ඇඟ සලිත කෙරුවයි කියලා කවදාවත් මේක හරි කැඹුරුමක් කියලා අපිට එක පාට නිගමනය කරන්න බෑ. එහෙමනම් ඒ ඇවිල්ලා තියෙන්නේ කවුද? ඒ වරන් අවසරය කාගෙන්ද තියෙන්නේ? ඒ සියලු දේවල් අපි බලන්න ඕනේ. ඒ බලලා තමයි අපි වරමක් කියලා දෙයක් හදාගන්න ඕනේ. එහෙමනම් ඔයාලට මම බොහෝ දේවල් ප්‍රකාශ කෙරුවා. එතකොට වරන් කරගෙන යනකොට වරන් දේවස්ථාන වැහිලා තියෙන හේතුව මොකද්ද කියන එක මම ප්‍රකාශ කෙරුවා. ඒ සියලු දේවල් හරියාකාරව ඔයාලා හොඳට තමන්ගේ මනසට මේ දේවල් කාවද්ද ගන්න. හා මටත් මේ දේ වෙලා තියෙනවා. හා මටත් මේ දේ වෙලා තියෙනවා කියන දේවල් ඔයාලට හිතෙනවා. එතකොට දේවස්ථාන කරගෙන යන උදවියට මම කියනවා තව දෙයක්. ඔයාලා දේවස්ථානයේ වැඩ කරගෙන යනකොට අනිවාර්යෙන් සෑම කෙම්බරක් පාසාම ඕනේ නෑ. මුල් කෙම්බර අඩ කෙම්බර කියලා දෙකක් තියෙනවා. මුල් කෙම්බරයක් මුදුන්පත් කරලා මාසෙකට දෙපාරක් විතර කිරි මුට්ටියක් උතුරන්න, යහන් කැප දෙන්න, ඒ වගේම ගොටු දෙක බාර කරන්න, ඒ වගේම මාස 3කට සැරයක් හරි එම නැත්තම් මාසෙකට සැරයක් හරි අනිවාර්යෙන් ගොටු මාලාවක් යවන්න දේවස්ථානයේ. එතකොට ඒ සියලු දේවල් අපිට හරියාකාරව උන්නාස්සලා වෙනුවෙන් අපි අපකැප වෙලා වැඩ කරනකොට අපිව කවදාවත් අතරමං කරන්නේ, අපිව කවදාවත් අසරණ කරන්නේ. ඇත්ත වශයෙන්ම ගොටු මාලාවක් කියලා දෙයක්, ගොටු හතක් කියලා දෙයක් දේවස්ථානයක
මාසෙකට සැරයක් හරි එහෙම නැත්නම් මාසෙන් මාසෙට කරන්න තියෙනවා නම් ඒකේ වටිනාකම ගොඩාක් තියෙනවා. මොකද ගොටුහත බාර කරනවා කියන්නේ සෙනවිරත්න මුල් කඩවර දේවතාන් වහන්සේ මුල් කරලා මේ ගොටුමාලාව යවනවා කියන්නේ ඒක ඔයාලට සෑහෙන වටිනාකමක් තියෙනවා. මොකද දේවස්ථානයකට ජනී ජනයාගෙන් නුම් කරවනවා. ඒ වගේම මේ ගොටුමාලාවෙන් උන්නාස්සෙලාට අපි හරියාකාරව මේ දොළමාලාව බාර කෙරුවයින් පස්සේ ගමින් ගමට නගරයෙන් නගරයට ප්‍රසිද්ධ මාලාවක් වෙනවා තමන්ගේ දේවස්ථානය. මේ දේවල් ඔයාලා සමහර විට දන්න උදවිය ඉන්න පුළුවන් නොදන්න උදවිය ඉන්න පුළුවන්. මේ දේවල් හරියාකාරව සිද්ධ කරගන්න මොකද ඇත්ත වශයෙන්ම මටත් වැඩිය ඔයාලා හොඳින් ඉන්නවා නම් මං හරි කැමතියි. ඒ වගේම වරම හදා ගන්න බැරුව ඉන්න අය ඉන්නවා නම් ඒගොල්ලෝ කොහොම හරි කරලා ඔයාලා වරම හදා ගන්න කොහාට හරි ගිහිල්ලා. ඒ වගේම දේවස්ථානයේ කැඹුරුන් අඩවි නම් මම විශේෂයෙන් කියන කාරණාව තමා තමන්ගේ ඥාති දේවතාන් වහන්සේට ශක්තිය කියන දේ මදිකම තියෙන්නේ. ඒ කැඹුරුන් අඩොයි කියන එක. එහෙමනම් හරියාකාර උන්වහන්සේලාට ඒ ලැබෙන්න කෙරෙන්න තිබෙනා වූ සෑම දෙයක්ම ඔයාලා සිද්ධපත් කරලා උන්වහන්සේලාගේ මේ ශක්ති ධාරාව මුදුන්පත් කරගෙන ඉදිරියට යන්න කියලා මම ඔයාලට සුබ පතනවා. ඒ වගේම තමා තව තව විශේෂ කාරණාවක් කියන්න ඕනේ. අද මේ ලංකාව පුරා බොහෝ දේවස්ථානවල වරන් කියන දේවල් දරුවන්ට හදලා දීමක් සිද්ධපත් කරනවා. වරන් කියන දේවල් හදනකොට විශේෂයෙන් අනිවාර්ය විය යුතු දෙයක් තමා වරමක් හදනකොට ඒ ඥාති දේවතාන් වහන්සේ සමග සාකච්ඡා කරලා උන්වහන්සේත් සමග හරියාකාරව කාගෙන්ද වරම තියෙන්නේ කොයි හරහද පැමිණලා තියෙන්නේ කොයි පැත්තෙන්ද ක්‍රියාත්මක වෙන්නේ මේ හැමදේම අපි බලන්න ඕනේ. ඒ බලලා කරලා තමයි හරියාකාරව උන්වහන්සේට මේ සීල දේවතාන් වහන්සේලාගේ ශක්ති ධාරාව මුදුන්පත් කරලා දෙන්නේ තමන්ගේ දරුවා වරගෙන ඉදිරියට යන්න. ඒ සීල දේවල් අපි හරියාකාරව බලලා කරලා තමයි හැමදේම අපි සිද්ධපත් කරන්න ඕනේ. ඒ වගේම තව සමහර උදවිය ඉන්නවා පුතේ වරමක් කියලා දෙයක් ලබා ගන්න පැමිණෙනවා නිදම්මුල් කරගෙන. මේක මං කිව යුතුයි. තමන්ට යම්කිසි විදිහකින් වරමක් කියන්නේ තමන්ට නිදානයක් තමයි ඇත්ත වශයෙන්ම පුතේ. මේක මම විශේෂයෙන් ඔයාලට කියන්න ඕනේ. මොකද මිනිස්සෙන්ගෙන් අසාධාරණයෙන් මුදල් හම්බ කරගන්න එක නෙමේ පුතේ. මිනිස්සයාට හරිදේ ප්‍රකාශ කරලා හරිදේ ප්‍රදානය කරලා රුපියලක් හරි මිනිස්සෙක්ගෙන් ගත්තොත් පුතේ ඒකේ වටිනාකම අපිට වැඩි. මේක හොඳට මතක තියාගන්න ඕනේ. අසරණ මිනිස්සෙන්ගේ මුදල් නිකරුණේ වංචා කරලා මුදලක් හොයාගන්න නෙමේ පුතේ අපිට මේ කැඹුරුමක් කියලා දෙයක් ලබා දෙන්නේ. අපිට කැඹුරුමක් කියලා දෙයක් ලබා දෙන්නේ මිනිස්සෙකුට සාධාරණයක් ඉෂ්ට වෙන්න ඕනේ. ඒකයි අපෙන් විය යුතුව තියෙන්නේ. ඒම දෙයක් අපි හරි විදිහට මිනිස්සයාට ප්‍රදානය කරනවා නම් අපේ ගමන අපිට නොනැවති යා හැකියි පුතේ. අද මගේ ජීවිතය තුළ මගේ ශක්තිය මගේ අම්මා මෑණියන් පමණයි. මගේ අම්මා මෑණියන් කියන දේ අහලා තමයි මං සියලු වැඩ කටයුතු සිදු කරන්නේ. එතකොට මගේ පිටුපසින් හෙවණැල්ලමින් මගේ අම්මා මෑණියන් මා සමග සිටිනවා, මාව ආරක්ෂා කරනවා. ඒ වගේම තමයි මගේ දේවස්ථානයට එන්නා වූ සියලු උදවිය ගැන මා තොරමාහට තොරතුරු කඩින් කඩ ලබා දෙනවා. එතකොට මා නිගමනයකට ගන්නවා මා ගාවට 10 දෙනෙක් ආවොත් මට ඒ 10 දෙනා සම්බන්ධවම එක් එක්කෙනා සම්බන්ධවම පුතේ මට නිගමන දෙනවා. මේ තැනත්තා මේ විදිහයි මේ තැනත්තා මේ විදිහයි කියලා මට නිගමන දෙනවා. මා ඒ හරහා තමයි පුතේ මා ගමන් කරන්නේ. එම නැතුව මට පහන් මාලාවක් ගාවට ගිහිල්ලා ආරූඪයක් ලබාගෙන මට කෙනෙක් ගැන බලන්න කිසිම උවමනාවක් නැහැ පුතේ. මම ජනී ජනයා අතර මේ කතා කර කර හිටියත් මට අහවල් තැනත්තා මෙහෙමයි අහවල් තැනත්තා මෙහෙමයි කියලා පුතේ මට උත්තර මාලාවල් ලබා දෙනවා. එතකොට මං ඒ උත්තර මාලාවල් හරහා තමා මං හැමදාම ක්‍රියාත්මක වුණේ පුතේ. මං අදටත් මං ඉදිරියටත් ඒ ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මං කවදාවත් දරුවෙක් අතරමං කරලා නැහැ පුතේ. මං අසරණ කරලා නැහැ. නමුත් මගේ වචනෙට පිටතින් ගමන් කරපු උදවිය ඉඳලා අතරමං වුණා කියලා ඒකට මට කරන්න කිසිම දෙයක් නැහැ පුතේ. මොකද මං හැමදාමත් හැමදෙනාටම හදවතින් පුතේ හැමදේම ප්‍රදානය කෙරුවේ. වරමක් කියන්නේ කුමක්ද? වරමින් කළ යුතුව තියෙන්නේ කුමක්ද? වරමින් යා හැකිව තියෙන්නේ කුමන ආකාරයටද? මේකේ කුමක්ද සිද්ධපත් වෙන්නේ? මේ ඇතුළාන්තය තුළ කුමක්ද තියෙන්නේ? මේ හැමදේම පුතේ මං එළියට දෙනවා. මේ වරන් ජීවිතය තුළ රහස් වට්ටෝරුවක් කියලා තමන්ගේ ඥාතියත් තමන්ගේ ගැත්තත් අතර තියෙනවා රහසක් කියලා දෙයක්. ඒ කිසිම දෙයක් පුතේ මං හඟව ගන්නෙ නෑ.
මං හංග ගන්නේ නැහැ. මා දන්නා වූ සියලු දේවල් මගේ රහස්වට්ටෝ රූපව මං ඒ සියලු දෙනාට ප්‍රදානය කරනවා. ඒ මොකද හෙට දවස මටත් වැඩිය හොඳට ඉන්නවා දකින්නයි පුතේ. මං අද ඉඳලා මගේ මේ වරන් ජීවිතේ මට හෙට අහිමි වෙන්න පුළුවන්. නමුත් මං කියන වචනයක් සදා කාලිකයේ හදවතේ තිබිලා මං කියන ආකාරයට ගමන් කරලා ඒ ජීවිතය ජයගත්තොත් එතන තමයි මගේ සතුට තියෙන්නේ පුතේ. සමහර උදවිය ඉන්නවා පුතේ අතරමං වෙලා. සමහර උදවිය වරම කියන දේ ගත්ත ගමන් නිදහම් පැත්තට යනවා. නිදහම් පැත්තට ගියපු ගමන් පුතේ අර ඥාතියා මොකද කරන්නේ? තමන්ගේ වාහනේ අත්තරිනවා. තමන්ගේ වාහනේ අයින් වෙලා පැත්තකට වෙනවා. එතකොට මේ තැනැත්තට දෙවලට කැඹුරුමක් නැහැ. කිසි දිෂ්ටියක් නැහැ. කිසි ආකර්ෂණයක් නැහැ. එතකොට යනවා දේවස්ථානවල. ගිහිල්ලා බලනවා කුමක්ද සිද්ධ වෙලා තියෙන්නේ කියනකොට. එතකොට කියනවා බන්ධන බැඳලා, ඇඟ හිර කරලා, ඥාතියා හිර කරලා, දෙවල හිර කරලා. ඉතින් පුතේ කපනවා කපනවා කපනවා. ඔන්න ඉතින් පුතේ ලුණු පොල් කට්ටටම වැටෙනවා. අන්න ඒ වාගේ විදිහට තමන් විහිං පුතේ තමන්ගේ ජීවිතයට කරදර දාගත්තොත් ඒකට කිසිම මොහොතක අපි වග කියන්නේ නෑ පුතේ. මා හදවතින්ම මා ප්‍රකාශ කරනවා ඕනම දෙයකට පුතේ මගෙන් වරමක් හදා ගන්න සෑම දරුවෙකුටම මා ප්‍රකාශ කරුවේ, අදටත් ප්‍රකාශ කරන්නෙත්, ඉදිරියටත් ප්‍රකාශ කරන්නෙත්, මගෙන් වරන් ගත්ත දරුවෙකුට මා අතරමං වෙන්න දෙන්නේ. නමුත් අතරමං වෙනවා නම් වෙන්නේ පුතේ ඒ දරුවන්ගේ තිබෙන්නා වූ නොසැලකිලිමත් භාවය නිසා. වරමක් ගත්තයින් පසු තමන්ගේ වරන් ගමනේදී තමන්ගේ ඥාති දේවතාන් වහන්සේට පටහැලිව වැඩ කෙරුවොත් තමන්ගේ වරම තමන්ට අහිමි වෙනවා. අන්න ඒකයි පුතේ ඇත්ත කතාව. තමන් වරන් ගමනේදී යනකොට තමන්ගේ ඥාතියට පටහැලිව කවදාවත් වැඩ කරන්න එපා. එහෙම වුණාම තමන්ගේ මේ වරම කියන දේ තමන්ට හීනයක්. එහෙමනම් ඔයාලා මේ සියලු දේවල් එකින් එක ඔයාලගේ මනසට දාගන්න. අපිට කවුරුන් හෝ දේවතා කෙනෙක් ඇවිල්ලා තියෙනවා නම් උන්නාසෙ වෙනුවෙන් අපි අප කැප වෙන්න ඕනේ. උන්නාසෙට අවශ්‍ය කරන දේවල් අපි අතින් ප්‍රදානය වෙන්න ඕනේ. ඒ සියලු දේවල් හරියාකාරව සිද්ධපත් කරගෙන ඔයාලා ඉදිරියට එන්න. ඉස්සරලා ඥාතියෙක් කියලා කෙනෙක් ඇවිල්ලා තියෙනවා නම් වරමට ඉස්සෙල්ලා ඔයාලගේ වරම කියන දේ සක්‍රිය කරගන්න. ඒ වරම කියන දේ සක්‍රිය කරගත්තයින් පස්සේ ඔයාලට උනාසෙලා විසින් කැඹුරුමක් දෙනවා. ඒ කැඹුරුමින් ඔයාලා දවසට අපි කියමුකෝ රුපියල් 3000ක් හොයා ගන්නවා කියලා. ඒ 3000න් 1000ක් අයින් කරන්න දෙවියන් වෙන්නේ. 2000ක් ඔයා තියාගන්න. ඔය විදිහට ඔයාට දෙන කැඹුරුමින් අඩක් දෙවියන්ට අඩක් ඔයාට. ඒ විදිහට වෙන් කරගත්ත ඒ මුදලින් සන්තෝෂ ගානේ සතුට පූජාවක් අරගෙන යන්න කතරගමට යන්න. නවගමුවට යන්න. මුන්නේස්සරයි යන්න. අලුත් නුවර යන්න. ඔය වාගේ මහ දේවස්ථානවල වන්දනාමාන කරන්න. හැබැයි ඔයාලා නයතුරුස්සෙලා බඩු බාහිරාදී විකුණලා නෙමෙයි පුතේ මහදේවස්ථානවල යන්නේ. ඔයාලා වරම මුලින් සක්‍රිය කරගෙන වරමෙන් ඔයාලා වැඩ කරන්න ඕනි පුතේ. වරමෙන් වැඩ කරලා ඒ වරමෙන් ලබා ගන්න මුදලින් තමා දෙවියන් විසින් ලබා දුන් මුදලින් තමයි ඔයාලා දේවස්ථානවල ගිහිල්ලා සන්තෝෂ ගානේ උන්නාන්සේලාට පූජාව බාර කරලා උන්නාන්සේලාගේ ආශිර්වාදය ගන්නේ. ඔබ දෙවියන් වහන්සේලා විසින් මාහට ලබා දුන් කැඹුරුමින් අද මම ඔබ වහන්සේලාට මේ පූජාව බාර කරන්න කියලා උන්නාන්සේලා සන්තෝෂ කරලා උන්නාන්සේලාගේ ආශිර්වාදය මගේ රත්තරන් පුතාලා අරගෙන නැවත තමන්ගේ දේව භූමිය කරා ගමන් කරන්නේ. ඒට හේතුව තමා පුතේ මුලින් අපි යම් දෙයක් අපි ඉගෙන ගන්න ඕනේ. අපි කිසි දෙයක් මුලින් ඉගෙන ගන්නේ නැතුව පුතේ ආතප් පාතක් නැතුව කිසිම දවසක ඔය මහා දේවස්ථානවල යන්න කවදාවත් සූදානම් වෙන්න එපා පුතේ. ඒකේ කිසිම සාර්ථක ප්‍රතිඵලයක් නැහැ. අද කාලේ පුතේ මගේ දේවස්ථානයට එන්නේ පුතේ ලක්ෂ 10 15 20 30 යට කරපු දරුවෝ. කතරගම සියපාරක් ගියා, නවගමු සියපාරක් ගියා, අලුත් නුවර සියපාරක් ගියා, මුන්නසරන් සියපාරක් ගියා. ඒ ගිහිල්ලා තියෙන සිය වතාවත් වලට මේ වෙනකොට වරන් කියන දේවල් කීයක් සැකසෙන්න ඕනේද පුතේ? ඈ දැන් මේ මෑතක ඇවිල්ලා එක දරුවෙක් කියනවා කතරගම සිය වතාවක් ගියාලු. ඉතින් පුතේ කතරගම සිය වතාවක් ගියා නම්
මෑණියෝ කෙනෙක් තමයි අරන් ගියා කියලා මාහට ප්‍රකාශ කෙරුවේ. මට ඉතින් අදාළ නෑ පුතේ, කවුද මෑණියෝ, කොහෙද මෑණියෝ ඉන්නේ, කාගෙත කොතනද දේවස්ථානේ, මොකද දේවස්ථානේ නාමය කියලා අහන්න මට කිසිම උවමනාවක් නෑ පුතේ. මොකද මං කවදාවත් දේවස්ථානෙට දේවස්ථාන වලට අගෞරව කරන කෙනෙක් නෙමෙයි. මට එහෙම කියන්න අයිතියක් නෑ. මං එහෙම කියන්නෙත් නෑ පුතේ කවදාවත්. මගේ කැඹුරුම වෙනයි, ඒ උදවියගේ කැඹුරුම වෙනයි. මට ලැබිලා තියෙන දේ ප්‍රතිපත්ති ගරුකව හැමදේම ආරක්ෂා කරගෙන නින්දාවක් අපහාසයක් නොවෙන්න යම් කෙනෙකුට පිළිසරණක් වෙනවා නම් ඒක තමයි මගේ ගමනාන්තය, ඒක තමයි මගේ අරමුණ. ඒ කෙරෙහි මා කරන දෙයකට ප්‍රියමනාපතාවයක් දක්වලා, මා කරන දෙයකට ආසවිලා, මා කරන දෙයකට පුදුමයකට පත් වෙලා මාගාවට කෙනෙක් එනවා නම් ඒක තමයි මගේ කැඹුරුම. තව කෙනෙකුට එන කැඹුරුම මට වහන්න බෑ, මට එන කැඹුරුම තව කෙනෙකුට වහන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. දෙවියන් විසින් අපි හොඳ දේ කරන උදවිය විස්තරයි දෙවියන් විසින් ආරක්ෂා කරගන්නේ. අපි නරක දෙයක් කරනවා නම් කවදාවත් දෙවියන්ගේ ඒ ශක්ති ධාරාව අපිට ලැබෙන්නේ නෑ. ඒක තමයි ඇත්ත කතාව. එමනම් ඔයාලට මං මුලින් කීව දේ තමා, ඉස්සල්ලා මුලින් වරම හදාගන්න, වරම හදාගෙන වරමෙන් යම් දෙයක් ඔබට දෙන්න, ඉදිරියට දෙන්න. ඉදිරියට දීලා තමයි දෙවනුව පුතේ ඒ ලැබෙන්නා වූ දෙයින් අපි මහ දේවස්ථානවල ගිහිල්ලා දෙවියන් වහන්සේලා සන්තෝෂ කරන්නේ. ඒ දේ හරියාකාරව අවබෝධයකට ගන්න, අවබෝධයකට අරගෙන මේ කිව්වේ කුමක්ද කියන එක අර පැත්තට මේ පැත්තට මේක පෙරල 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 විමසන්න. තමන්ගේ හදවතේ තමන්ට කොතනද වැරදුනේ කියලා, ඒ වැරදිච්ච තැන් ඔයාලා හදාගන්න. කොතනකින් හරි හදාගෙන ඔයාලා ඉස්සරහට එන්න. කවදාවත් වරමක් තියෙනවා නම් ඒ වරමින් අත මිදෙන්න එපා. ඒ වරමින් කොයි වෙලාවෙ හරි ජයග්‍රහණය කරනවා. ඔයාලව නවත්තන්න බෑ කාටවත්. ඉතින් මගේ පුතාලට මං එකින් එක හැමදේම පැහැදිලි කෙරුවා. ඒ පැහැදිලි කරපු ආකාරයට ඔයාලා මේ ගමනාන්ත ආරම්භ කරන්න, වරමක් හදාගන්න ආසාව බලාපොරොත්තුව කියන දේ හීන කරගන්න එපා. ඒ දේ හදාගන්න, ඉස්සල්ලා වරම කියන දේ හදාගෙන උන දෙවතාවුන් දෙවියන්ගේ ශක්ති ධාරාව කියන දේ තම ඥාතීන්ට මුදුන්පත් කරගෙන මේ ගමන යන්න ආරම්භ කරන්න. ඔයාලට මං සුබ පතනවා. කවදාවත් ජීවිතේ අතරමං වෙන්න එපා. සාර්ථක දරුවෙක් විදිහට ඉදිරියට මූණ දෙන්න. ඔයාලට මං හැමදාම ආශිර්වාද කරනවා. හැමදාම ඔයාලට ශක්තියක් වෙනවා මම. එමනම් මගේ රත්තරන් පුතේ, අදට මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමුගන්නම්. මේ වරන් ගමනේදී සතුටින් කල් ගෙවන්න, සතුටින් ඉදිරියට මූණ දෙන්න, හොඳ දෙයක් ලෝක සත්‍යයට ප්‍රදානය කරන්න, හොඳ දේ ප්‍රදානය කරලා ජීවිතේ ජය ගන්න. සියලු දෙවියන්ගේ දේව ආශිර්වාදය, දේව ශක්තිය, දේව බලය, දේව කරුණාව කියන දේ නොඅඩුව ඔයාලට ලැබෙනවා. එහෙමනම් උතුම් වූ අම්මම ඈණියන්ගේ පිහිට ආරක්ෂාව නිරතුරුවම ඔබලට ලැබේවා. එහෙමනම් සියලු දෙනාටම යහපතක්ම වේවා. ඔයාලට 33 කෝටි දෙවි දේවතාන් වහන්සේලාගේ දේව ආශිර්වාදය ලැබේවා.